දෙන්න ඕනේ. තාත්තා බොරුවට කලබල කරපු හින්දානේ මම බලන්නේ නැතුව සීප් එකෙන් පාර උඩට එන්නේ. දෙපැත්තෙම අහුවෙලා. මොකද යකෝ මේ උනේ? කොහොමද මෙච්චර අහුවුනේ? කොහොමද? අතරින් අත අයියෝ අයියෝ. ඔහොම හිටපන් ඔහොම හිටපන් මම මැෂින් තෙල් ටිකක් අරන් එන්නම්. මොන වෙහෙසක් කරගන්නවද මන්දා? අදින්න බා අදින්න බා. හරියන්නේ හරියන්නේ තාත්තා හරියන්නේ හරියන්නේ. මොකද කරන්නේ? ගල් මූසලයා තෝගෙන් රටකට වැඩක් තිබ්බෙත් නෑ මට වැඩක් තිබ්බෙත් නෑ. තෝගෙන් එකම ප්‍රයෝජනයකට කියලා තිබ්බේ මං පරම්පරාව ටිකක් ඉස්සරහට ගෙනියන්න තිබ්බ බලාපොරොත්තු විතරයි. බලපන් බලපන් ඒ බලාපොරොත්තුවත් කෑවා. ගස් බල්ලා. මොන.